මම කවදා හරි දැකලා තියෙනවා ඒ වගේ කොල්ලෙක්. ඔයා කවදා හරි දැකලා තියෙනවද ඒ වගේ නිලියක්? මේ ඔයා කවදා හරි නුවර ගිහින් තියෙනවද? මම කවදා හරි බලලා තියෙනවා මේ චිත්‍රපටිය. ඔයා කවදා හරි උදව් කරලා තියෙනවද අසරණ මිනිස්සු වෙනුවෙන්? ඉතින් මේ විදියට කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කියලා අපි බලමු. Hello everyone, welcome back to my channel. This is English with Range. So today usage is ever. Kavada hari. First one is I have ever seen such a boy. I have ever seen such a boy. Mama have ever seen. Mama කවදා හරි දැකලා තියෙනවා such a boy. ඒ වගේ කොල්ලෙක්. I have seen කියන්නේ මම දැකලා තියෙනවා. මේ have වලටයි seen වලටයි මැදින් දානවා ever කියලා. ඉතින් එතකොට I have ever seen වෙනවා. එතකොට මම කවදා හරි දැකලා තියෙනවා කියන තේරුම එනවා. ඊළඟට වාක්‍යයේ rest එක ඉතිරි කොටස යොදනවා such a boy. ඒ වගේ කොල්ලෙක් නේද? ඒ වගේ පිරිමි ළමෙක්. such කියන්නේ ඒ වගේ a boy. පිරිමි ළමෙක් නැත්නම් කොල්ලෙක්. I have ever seen such a boy. මං කවදා හරි දැකලා තියෙනවා ඒ වගේ කොල්ලෙක්. Second one is ඔයා කවදා හරි දැකලා තියෙනවද ඒ වගේ නිලියක්? ඔයා ඒ වගේ නිලියක් කවදා හරි දැකලා තියෙනවද? කොහොමද අහන්නේ? Have you ever seen such an actress? Have you ever seen such an actress? Have මුලට ගත්තා. ඊට පස්සේ subject එක ඊළඟට ever ඊළඟට seen ඊළඟට such කියන්නේ වගේ an actress නිලියක්. මොකක්ද? Have you ever seen such an actress? ඔයා කවදා හරි දැකලා තියෙනවද ඒ වගේ නිලියක්? Third one is ඔයා කවදා හරි නුවර ගිහින් තියෙනවද? ඔයා කවදා හරි නුවර ගිහින් තියෙනවද? කොහොමද අහන්නේ? Have you ever been to Kandy? Have you ever been to Kandy? Have you ever been to Kandy? මෙතන been යොදන්නේ ඇයි කියලා මම කලින් වීඩියෝ එකක කියලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ වීඩියෝ එකත් ගිහින් බලන්න පුළුවන්. එහෙනම් මෙතන ඔයා කවදා හරි නුවර ගිහින් තියෙනවද කියලා අහන්නේ Have you ever been to Kandy? Have you ever been to Kandy? Fourth one is මම කවදා හරි බලලා තියෙනවා මේ චිත්‍රපටිය. මම මේ චිත්‍රපටිය කවදා හරි බලලා තියෙනවා. කොහොමද කියන්නේ? I have ever watched this film. I have ever watched this film. I have watched කියන්නේ මම බලලා තියෙනවා. ඒකට have එකටයි watched එකටයි මැදින් දැම්ම ever. එතකොට I have ever watched. ඒ කියන්නේ මම කවදා හරි බලලා තියෙනවා. ඊළඟට rest එක වාක්‍ය ඉදිරි කොටස දැම්මා. This film. මේ film එක මම කවදා හරි බලලා තියෙනවා මේ film එක. I have ever watched this film. Last one is ඔයා කවදා හරි උදව් කරලා තියෙනවද අසරණ මිනිස්සු වෙනුවෙන්? ඔයා අසරණ මිනිස්සු වෙනුවෙන් කවදා හරි උදව් කරලා තියෙනවද කියලා අහන්නේ. කොහොමද අහන්නේ? Have you ever helped for helpless people? Have you ever helped for helpless people? Have you helped කියන්නේ ඔයා උදව් කරලා තියෙනවද? එතකොට ඔයා කවදා හරි උදව් කරලා තියෙනවද කියලා අහන්නේ කොහමද? Have you ever helped? එහෙනම් ඔයාට මේ වගේ තව තවත් වාක්‍ය ගොඩනගාගෙන ප්‍රශ්න අහන්න පුළුවන්. කෙනෙක්ගෙන් කවදා හරි යමක් කරලා තියෙනවද? බලලා තියෙනවද? මේ ආදී වශයෙන්. This is the end of the lesson. See you soon in the next video.